ආයුබෝවන් AD promo අපේ YouTube නාලිකාවට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න වෙනද වගේම අලුත්ම අලුත් ජොබ් වේකන්සි රැසක්ම මං ඔයාට අරගෙන ඇවිල්ලයි තියෙන්නේ. ඉතින් විශේෂයෙන් කියන්න ඕනි මේ වීඩියෝ එකේ ඔයාට අවශ්‍ය වේකන්සි නැත්තම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් මගින් අපිට කියන්න අමතක කරන්න එපා. එතකොට අපිට පුළුවන් ඔයාට අවශ්‍ය වේකන්සි ඉදිරි වීඩියෝ එකකින් අරගෙන එන්න. ඒ වගේම වෙනද වගේ මතක් කරනවා මේ දීලා තියෙන නම්බර්ස් වලට කෝල් කරාම ඔයාට මුදල් ගෙවන්න කියනවා නම් හරි ජොබ් බැංක් වලින් නම් කතා කරන්නේ කිසිම අවස්ථාවක අසු වෙන්න නම් යන්න එපා. හරි එහෙනම් වැඩි කතා නැතුව පළවෙනි වේකන්සියට යමු. මුලින්ම තියෙන්නේ කැෂියර් වේකන්සියක්. බේරුවල කළුතර තමයි තියෙන්නේ. අශාන් ට්‍රේඩින් ආයතනයේ. වයස අවුරුදු 30ට අඩු කාන්තා සහ පිරිමි දෙපාර්ශ්වයටම මේ ජොබ් එකට ඇප්ලයි කරන්න පුළුවන්. රැකියා පුහුණුව ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. සතියකට එක් දිනක් නිවාඩුවක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ CV එක මේ සඳහන් නම්බර් එකට හරි ඊමේල් එකට හරි යොමු කරන්න. වැඩි විස්තර දැනගන්න කෝල් එකක් දීලා බලන්න. 07 37 49 522. ඊළඟ එක කිරුළපන වෛද්‍ය මධ්‍යස්ථානයක් සඳහා පුහුණුව ලත් හෝ පුහුණුව ලබන බෙහෙත් ශාලා සහායකයෙකු සඳහා වේකන්සි තියෙනවා. ඔයාට වැඩ කරන්න තියෙන්නේ උදෑසන 8:30 සිට දහවල් 12 දක්වා, සවස 4:30 සිට රාත්‍රී 9 දක්වා. දෙමළ කතා කිරීමේ කුසලතාව අමතර වාසියක් විදියට සැලකෙනවා කියලා සඳහන් කරලා තිනවා. වැඩි විස්තර දැනගන්න කෝල් එකක් දීලා බලන්න. 076 422 67 55. ඊළඟ එක රියදුරු වේකන්සියක් තියෙනවා. දෛනික ප්‍රවාහන අවශ්‍යතා ඇති පවුලකට සහාය වීම සඳහා විශ්වාසදායක සහ වගකිව යුතු රියදුරෙකු සොයනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මෙම තනතුරට සංසුන් පෞරුෂයක් සහ වගකීම් පිළිබඳව දැඩි හැඟීමක් ඇති ආරක්ෂිත රියදුරෙකු තමයි අවශ්‍ය. කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගන්න 077 32 74 498. ඊළඟ එක සඳසිරි හාඩ්වෙයාර් මිනියන්ගොඩ. මේ ආයතනය සඳහා මුදල් අයකැමි සහ අලෙවි නියෝජිතයන් සඳහා වේකන්සි තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඔයාගේ වගකීම් සහ අවශ්‍යතා තමයි පාරිභෝගිකයන්ට මිත්‍රශීලීව සේවය කිරීමට හැකි වෙන්න ඕන. POS පද්ධතිය තුළ විකුණුම් ගනුදෙනු ක්‍රියාවට නැංවීමේ හැකියාව, ශක්තිමත් සන්නිවේදන කුසලතා, ඒ හා සමාන ධාරිතාවකින් යුත් පළපුරුද්ද සහ මූලික පරිගණක සාක්ෂරතාවය අමතර සුදුසුකමක් විදියට සලකනවා. ඉතින් කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගන්න පුළුවන් සඳසිරි හාඩ්වෙයාර් මිනුවන්ගොඩ 076 442 40 99. ඊළඟ එක බර වාහන රියදුරු වේකන්සියක් තියෙනවා. අපගේ කණ්ඩායමට එක්වීම සඳහා සුදුසුකම් ලත් සහ පළපුරුදු බර වාහන රියදුරෙකු සොයමින් සිටිනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. අවශ්‍යතා තමයි බර වාහන පැදවීමේ අවම වශයෙන් අවුරුදු 3ක පළපුරුද්ද, වයස අවුරුදු 25ත් 45ත් අතර කෙනෙක් වීම. ස්ථානය කටුබැද්ද කියලා සඳහන් කරලා තියෙනවා. විස්තර දැනගන්න කෝල් එකක් දෙන්න 072 738 22 61 011 265 0261. ඊළඟ එක පවුලකට දිනපතා ආහාර පිළියෙල කිරීම සඳහා නිවසේ රැඳී සිටීමේ පළපුරුදු කෝකයෙකු අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. රාජකාරී අතරට උදේ ආහාරය, දිවා ආහාරය සහ හෝ රාත්‍රී ආහාරය පිසීම ඇතුළත් වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ශ්‍රී ලාංකික ආහාර සහ හැකිනම් වෙනත් ආහාර පිසීමේ හැකියාව සහ මුළු තැන් ගෙයි පිරිසිදුකම පවත්වා ගැනීම. ඉතින් අවශ්‍යතා තමයි පෙර ඉවුම් පිහුම් අත්දැකීම්, ආහාර පිරිසිදු හා සෞඛ්‍ය ආරක්ෂිත විය යුතුයි. කෝකියාගේ වයස අවුරුදු 55ත් 65ත් අතර විය යුතුයි. මසකට වරක් දින 5ක නිවාඩුවක් ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. වැඩි විස්තර දැනගන්න කෝල් එකක් දෙන්න 077 53 81 414. ඊළඟ එක. නාරාහේන්පිට ආයතනයකට වේකන්සි කිහිපයක් තියෙනවා. මුද්‍රණ යන්ත්‍ර ක්‍රියාකරු වයස අවුරුදු 25ත් 40ත් අතර ක්‍රියාකරුවෙකු ලෙස වසර 5කට වැඩි පළපුරුද්දක් ඇති දැඩි ආශාවකින් කැපවී සිටින ගුණාත්මක මුද්‍රණය සහිත කෙනෙක් තමයි සොයන්නේ. ඊළඟට තව වේකන්සියක් තියෙනවා ග්‍රැෆික් නිර්මාණකරු වයස අවුරුදු 25ත් 35ත් අතර ග්‍රැෆික් නිර්මාණකරුවෙකු ලෙස වසර 1ක 2ක පළපුරුද්දක්. ඊළඟ එක ඡායා පිටපත් යන්ත්‍ර ක්‍රියාකරු වයස අවුරුදු 20ත් 30ත් අතර යන්ත්‍ර ක්‍රියාකරුවෙකු ලෙස වසර 1ක් 2ක පළපුරුද්ද අමතර වාසියක් විදිහට සැලකෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඔයාට පුළුවන් ඔයාගේ CV එක මේ සඳහන් ඊමේල් ඇඩ්‍රස් එකට යොමු කරන්න. ඒ වගේම කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගන්න 07 7 35 43 187. ඊළඟ එක දක්ෂ ග්‍රැෆික් නිර්මාණකරුවෙකු සඳහා වේකන්සියක් තියෙනවා. අවශ්‍යතාව තමයි ග්‍රැෆික් නිර්මාණය කරන පිළිබඳව පළපුරුද්ද, Adobe Photoshop, Illustrator, CorelDRAW සහ 3D පිළිබඳව දැනුම, CNC කැටයම් සහ ඩිජිටල් මුද්‍රණ අත්දැකීම්, නිර්මාණශීලී වගකිවයුතු සහ ඉගෙනීමට කැමති නම් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. Ravindra KRS Advertising Service Private Limited, Kelaniya. Call එකක් දීලා බලන්න 077 766 80 27 077 728 96 91. ඊළඟ එක නුගේගොඩ විජයාරාමයේ පිහිටි අපගේ ප්‍රදර්ශනාගාරයේ සේවය කිරීම සඳහා වයස අවුරුදු 25ට අඩු තරුණ කාන්තාවන් සඳහා වේකන්සි තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ආයතනයේ නම ලංකා ටෙක්. අවම සුදුසුකම තමයි උසස් පෙළ සමත් වෙලා තිබීම, ඉංග්‍රීසි කියවීම සහ අවබෝධය. තොරතුරු තාක්ෂණය සහ පරිගණක කුසලතා ඉතා අත්‍යවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. නව ශිල්පීය ක්‍රම සහ කුසලතා ඉගෙන ගැනීමට උනන්දු කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. අත්දැකීම් අවශ්‍ය නැහැ, පුහුණුව ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. කෝල් එකක් දෙන්න 077 444 672 072 24 22 567 077 60 92 57. ඊළඟ එක තලවතුගොඩ හන්දියේ කජු කඩේ විකුණුම් සහ මුදල් ගෙවීම් කටයුතු සඳහා සාප්පු භාරකරුවෙකු අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. වැඩ කරන්න තියෙන වේලාව උදෑසන 9 සිට සවස 7 දක්වා. කෝල් එකක් දීලා විස්තර දැනගන්න පුළුවන් අවට කෙනෙක් නම් 077 66 93 21. හරි, මම අදට අරන් ආව වේකන්සි අවසන් හෙටත් අලුත්ම අලුත් ජොබ් වේකන්සි රැසක් අරගෙන එන්නම්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාට ප්‍රයෝජනවත් වුණා කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. බෙල් අයිකන් ඕල් දාලා තියාගත්තොත් අපි දාන කිසිම වීඩියෝ එකක් ඔයාට මග හැරෙන්නේ නැතුව බලා ගැනීමේ හැකියාවක් ලැබෙනවා. හරි, එහෙනම් වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්..